Wait, wait, wait. පැය 12කටත් වඩා හිතා ගන්නවත් බැරි පුදුමාකාර සුවඳක් තියෙන ඔරිජිනල්ම පර්ෆියුම් එකක් ඔයාටත් ඕනේද? මං දන්නවා පර්ෆියුම්ස් මේ ලෝකේ ගත්තාම අපිට ඕනෑ තරම් මිලියන්ස් ගණන් වලට විකිණෙන පර්ෆියුම්ස් තියෙනවා. හැබැයි ඔයාගේ පර්පස් එක දවස පුරාම ලස්සන හොඳ මිහිරි සුවඳක් ඔයා ළඟ තියාගන්න නම් ඒකට ඔයාට ඇෆෝඩ් කරන්න පුළුවන් සාමාන්‍ය ගානකට හැබැයි ක්වොලිටි එකේ කිසිම අඩුවක් නැති පර්ෆියුම් එකක් ඔයා හොයනවා නම් ඔයාට අපි රෙකමන්ඩ් කරනවා ඔරිජිනල් රෙගාස් බ්‍රෑන්ඩ් එකේ පර්ෆියුම් එකක්. ඉතින් මේ වෙද්දි මේකේ ෆේක් කොපීස් හැමතැනම තියෙනවා. පෙටා මාකට් එකේ ඔයගොල්ලන්ට ෆේක් විදිහට ෆිල් කරලා දෙන දේවල් ඕන තරම් තියෙනවා. හැබැයි ඔරිජිනල්ම රෙගාස් ඉම්පෝට් කරන මෙන්න මේ පර්ෆියුම් එක ඔයාට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේකේ වරයිටිස් තුනක් තියෙනවා. මේකේ හරිම ෆ්‍රුටි, හරිම ජෙනුයින් ස්මෙල් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයා එකපාරක් මේකක් ඕඩර් කරලා බැලුවොත් එහෙම මම ඔයගොල්ලන්ට 100% ෂුවර් කරලා කියනවා ඔයා මේ පර්ෆියුම් රේන්ජ් එකට ඇඩික්ට් වෙන එක ඇඩික්ට් වෙනවාම තමයි. මොකද ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පර්ෆියුම් බොටල්ස් වල සෑහෙන්න ඉවර වෙලා තියෙනවා. මේ ප්‍රොඩක්ට් එක ඔයගොල්ලන් ළඟට අරගෙන එන්න කලින් මම මේක පර්සනලි එක්ස්පීරියන්ස් කරලා try කරා. මේක වෙයා කරගෙන යන හැම වෙලාවකම වගේ මට ගොඩක් දෙනෙක් මේ ගැන මාර කොම්ප්ලිමන්ට්ස් දීලා තියෙනවා guys. මේ පර්ෆියුම් එකේ ප්‍රයිස් එක කොච්චරද කියලා they don't even expect this is 1900 කියලා. ඉතින් ඔයගොල්ලන්ට 1900 වලට මේ එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේකේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ බ්ලූ කලර් රෙගාස් එක තියෙනවා. එතකොට අපි ළඟ පින්ක් කලර් එකෙන් එනවා and purple colour එකෙන් එනවා. ඉතින් ඔයාට පුළුවන් ඔක්කොම තුනම එකට ඕඩර් කරගත්තොත් එහෙම අපි ඔයගොල්ලන්ට ඩෙලිවරි ෆ්‍රී විදිහට මේක ඔෆර් කරනවා. ඉතින් ඔයාට කාට හරි ගිෆ්ට් කරන්න උනත් හරිම ලස්සනට හරිම හොරබු හිටි හරිම ජෙනුයින් ලුක් එකක් තියෙන්නේ. ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් එහෙම නැත්නම් ඔයාගේ දරුවට, ඔයාගේ අම්මා තාත්තට මේ ඕනම කෙනෙක්ට ගිෆ්ට් කරන්න උනත් එහෙම නැත්නම් ඒ කාටත් නෙමෙයි ඔයාට පාවිච්චි කරන්න උනත් මේක හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් ක්වොලිටි පර්ෆියුම් එකක් තමයි මේක.